guys ඉතින් කොහොමද අපි මේකෙන් බලන්න යන්නේ අපේ question set 50 ඒකෙත් අපිට question අපි කලින් කතා කරපු scenario එකමයි තියෙන්නේ කලින් කතා කරපු videos වල තියෙන scenario එකයි මේකෙත් තියෙන්නේ අපි එහෙනම් බලමු අපේ question එක ගැන after installing the operating system of the computer the software was reinstalled all the previous data need to be reinstalled in the database to do this use the previous created MySQL DB backup file create the required restore query ඒ කියන්නේ අපි question set 49 එකේ කතා කරා මේක අපි දාලා තිබ්බ කම්පියුටර් එකට වෛරස් ඇටැක් එකක් ආපු නිසා මේක කම්පියුටරෙන් අයින් කරන්න බෑකප් කරගන්න කියලා අපි ඒක බෑකප් කරගත්තා ඒ බෑකප් කර එක දැන් අපේ මේ කම්පියුටරේ වෛරස් ඇටැක් එක හරි ගස්සලා අපේ කම්පියුටර් එක හදලා තියෙනවා ඒ නිසා මේකේ ඩේටාබේස් එකට මේ MySQL DB කියන බෑකප් ෆයිල් එක ආයෙ අපේ කම්පියුටර් එකට දාන්න කියලා තමයි ඒකට අදාළ query එක ලියන්න කියලා තමයි කියන්නේ අපි එන ඒක ලියන්න කොහොමද බලමු හරි ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් බෑකප් කරපු එක ආයෙ ගන්න ලියන query එක මේ විදිහට ලියාගෙන තියෙනවා MySQL dump u root ඒ කියන්නේ root MySQL DB කියන එකෙන් ගන්න C ඒ කියන්නේ C partition එකට තමයි බෑකප් කරේ MySQL DB කියන C partition එකේ බෑකප් එකෙන් ගන්න කියලා තමයි මේ query එකෙන් කියලා තියෙන්නේ හරි ඔය විදිහට තමයි අපි dbms question set 50 කතා කරේ එහෙනම් සුබ දවසක් සියලු දෙනාට